හැමෝම පිළිගන්නවා plan B channel එකට. ඉතින් මම අදත් ඔයාලට වටින කියන වීඩියෝ එකක් අරන් ආවා. ගොඩක් අය තිබුණ ප්‍රශ්නයක් තමයි Binance වලදී කොහොමද ප්‍රැක්ටිස් කරන්නේ අපි ට්‍රේඩ් කරන්න කලින් කියන දේ. ඉතින් වීඩියෝ එකකදී කියලා දුන්නා ට්‍රේඩින් මේගොල්ලෝදී paper wallet එක add කරගන්න විදිය, paper wallet එකෙන් ප්‍රැක්ටිස් කරන විදිය. ඒක බැලුවේ නැත්නම් මම මෙතන කාඩ් එක දාන්නම් බලන්න ඒක. දැන් අපි Binance wallet එකේදීම කොහොමද ඒකට යන්නේ කියලා බලමු. මුලින්ම යනවා future වලට Binance app එකේ future කියන කොටසට යන්න. එතන ගිහිල්ලා ඔය මෙතන මේ තියෙනවා ටික් තුනක්. මෙන්න මේ ටික් තුන උඩ ක්ලික් කරන්න එකපාරක්. එතකොට එනවා මෙන්න මෙතන mock trading කියලා. මෙතන mock trading. මෙන්න මෙතන mock trading කියලා තියෙනවා. ඔය mock trading කියන එකට ක්ලික් කරන්න. එතකොට ක්ලික් කරාට පස්සේ මෙතන එනවා ඔයාගේ account එකට විස්තර අහලා. ඉතින් ඔයාගේ account එකේ විස්තර ටික මෙතන ඔටෝ මෙයා ගන්නවා. account එක verify කරලා තියෙන්න ඕනේ. verify කරලා තිබුණොත් තමයි මේකට යන්න පුළුවන්. ඉතින් ඔයාට තාම account එකක් නැත්නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා account Binance account එකක් හදන link එක. ඉතින් ඔයාට පුළුවන් එතනින් account එකක් හදාගන්න 110ක lifetime discount එකත් එක්කම trading fee වලට. ඔයාගේ account එකක් තියෙනවා නම් තියෙන account එකෙන් වුණත් මේකට යන්න පුළුවන් verify කරලා තියෙනවා නම්. ඒක මෙතන account details හරිනම් mail එක හරිනම් ඔයාට පුළුවන් මෙතනින් continue කරන්න. ඉතින් ඊට අමතරව ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලත් මේ mock trading කියන එකට යන්න. මෙතන more කියන තැනින් පහළට එන්න. පහළට ආපුවාම තියෙනවා Google එකෙන් පව කරන් එනකොට තියෙනවා මෙතන mock trading කියලා. ඉතින් මෙතනිනුත් යන්න පුළුවන්. මේක ඉස්සල්ලාම ආපුවම මෙන්න මේ වගේ පෙන්නනවා මේකේ වෙන දේවල් ටික. ඒකට තේරෙන්නේ නැත්නම් ට්‍රාන්ස්ලේටර් එකක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ ටික පොඩ්ඩක් තේරුම් ගන්න. ට්‍රාන්ස්ලේටර් එකක් ගැන වීඩියෝ එකකුත් මම කලින් දැම්මා. ඒකත් මෙතන උඩ වීඩියෝ එකේ තියෙනවා චුට්ටක් බලන්න. කාඩ් එකක් දාලා තිනවා. ඒකෙන් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් ඒක. ඒතර මේ වගේ ඔයාලට coin pair select කරගන්න මේ ටික ඔක්කොම තියෙනවා. ඊට අමතරව මේ margin isolated එතකොට ඔයා දාන coin pair ගැන ඔක්කොම මේ ටිකේ විස්තර තියෙනවා. ඒක මේක පළවෙනි trade එක දැම්මට පස්සේ මේක ආයෙන්නේ නැහැ අයින් වෙනවා. බොහොම සරලව ඔයාට මේක තේරුම් ගන්න පුළුවන් ට්‍රේඩින් වල කොහොමද මේ ටික වැඩ කරන්නේ කියන දේ. මේ හැම දෙයක් ගැනම පැහැදිලි කරලා දෙනවා. ඉතින් පොඩ්ඩක් වෙලාව අරගෙන චුට්ටක් මේක ඉගෙන ගන්න. ඉතින් මේ mock trading එකේ ඉන්නවා කියලා අඳුර ගන්න ලේසිම තැන තමයි මෙන්න මෙතන ටැප් එකක් වගේ තියෙනවා. ඉතින් මේ icon එක දැක්කොත් ඔයා ඉන්නේ mock trading කියන එකේ තමයි ඉන්නේ. ඊට අමතරව මෙන්න මෙතන back to live කියලාත් තියෙනවා. ඉතින් මේ back to live එක දුන්නොත් එහෙම ආපහු ඔයා පරණ ඔයාගේ සාමාන්‍ය account එකටම යනවා. කියන්නේ සල්ලි දාලා තියෙන wallet එකටම යනවා. ඉතින් මෙතන අපිට trading වලට USDT 3000ක් ප්‍රමාණයක් අපිට හම්බ වෙනවා practice කරගන්න. ඉතින් මෙතෙන්දී ඔයාට පුළුවන් ඔයා කැමති විදිහට මේක cross දාගෙන isolated දාගෙන අපි කලින් videos වලදී කියලා දීලා තියෙනවා. ඒවා බලන්න ගිහිල්ලා channel එකේ. එතකොට මෙතන leverage වැඩි කරගෙන buy orders, sell orders, limit orders, එතකොට market orders මේ හැම දෙයක්ම ඔයාට මෙතනින් practice කරලා බලන්න පුළුවන්. කොහොමද මේකෙන් profit කරන්න පුළුවන්ද මට දැන් මේ දේ තේරෙනවද කියන දේ දැන් ප්‍රැක්ටිස් කළාම ඔයාලට Binance වල ට්‍රේඩ් කරන්න පටන් ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙනවා මෙන්න මෙතන
මෙන්න මෙතන ඉරි තුනක් තියෙනවා. ඒතකොට අර වගේම අපිට මේකේ chart වලට යන්න පුළුවන්, chart බලන්න පුළුවන්, හැමදේම මේකේ කරන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා ඉරි තුනක්. ඉතින් මෙන්න මේ ඉරි තුනේ උඩ ක්ලික් කරාම ඔයාලට history බලන්න වගේ trading history බලන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන preference කියලා තියෙනවා. එතෙන්ද ගියාම අර අපේ සාමාන්‍ය future wallet එකේ තියෙන දේවල්ම මේකෙත් තියෙනවා. ඔයාලට ඒවා adjust කරලා බලන්නත් පුළුවන්. ඉතින් මම සාමාන්‍යයෙන් මෙතන නිකන් ඔයාලට එක trade එකක් දාලා පෙන්නන්නම්. මම market order එකක් දාන්නම්. ඒ කියන්නේ මේ මිලට යන මිලටම trade එක වැටෙන්නයි දාන්නේ. ඒක market price එකකින් ඔයාලට පුළුවන් link coin වලින් දාන්න. එහෙම නැත්නම් USDT වලින් දාන්න. මම නම් ගොඩක් කරලා දාන්නේ USDT amount එකක් දාලා. එතකොට මෙතන මම දැම්ම $50යි කියලා. order එක $10ට අඩුවෙන් දාන්න බෑ කියලා මෙතන message එකක් ආවා. right අපි $50ක order එකක් දාලා තියෙන්නේ. ඒකින්ද ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම long order එකක් දානවා. right එතකොට ඔයාලට මෙතන පෙන්නනවා long ඒ මම දැන් මේ market order එකක්. ඒක නිසා මෙතන position වලට ගියා. ඊපස්සේ මෙන්න මේ වගේ trade එක profit වෙනවද loss වෙනවද ඒ විදිහට හැමදේම පෙන්නනවා. එතකොට මෙතනදී ඔයාලට පුළුවන් practice කරගන්න වගේ ගිය විදිහට එහෙම මෙතන දැන් ඔන්න අපහු loss පැත්තට ගිහලා තිනවා 750ක් loss එකට ගිහලා තියෙනවා. ඉතින් profit කරපු වෙලාවට මේක close කරගන්න විදිහ පවා හැම එකම ඔයාලට මෙතනින් හොඳට practice කරගන්න පුළුවන්. ඒක නිසා මේකත් කට්ටිය practice කරලා බලන්න. දැන් නම් මට data මොකක් හරි අඩුවක් තියෙනවා වගේ පේනවා. ඒකයි මේක පොඩ්ඩක් ඕ වෙනවා අඩුයි. අපි අපෝ close වලට ගිහිල්ලා බලමු. ඔව් data වල පොඩි අඩුවක් තියෙනවා. ඉතින් මේකේ ප්‍රැක්ටිස් කරන්න ඔයාලා එකපාරටම Binance වලට සල්ලි දාගෙන තියෙන සල්ලි නැති කරගන්න නැතුව මේ වගේ එකක් අරගෙන ප්‍රැක්ටිස් කරලා පුරුදු වෙලා ඉවරලා Binance වලට සල්ලි දාගෙන ට්‍රේඩ් කරන්න පටන් ගන්න. මොකද මේ හැම දෙයක්ම තමන්ගේ සල්ලිත් එක්ක කරන දේවල්. ඉතින් හරිම රිස්කි වැඩක් මේ ට්‍රේඩ් කරනවා කියලා දේ. ඒ වගේම ලොකු ප්‍රොෆිට් තියෙනවා. ඉතින් හරියට දැනගෙන කරොත් නම් ඔයාගේ loss එකක් නැහැ. නමුත් නොදැන කරොත් ලොකුවට loss වෙන්න පුළුවන්. ඒක නිසා හරියට ඉගෙනගෙන ට්‍රේඩ් කරන්න. දැන් practice account එකකුත් තියෙන නිසා ඔයාලට ගොඩක් ලේසි මේක ඉගෙන ගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න, කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක තව කෙනෙක්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා.